සුබ දවසක් යාළුවනේ. රැකියාවක් අපේක්ෂිතව ඉන්න ඔබට වටිනා කියන වීඩියෝ එක අරගෙන ආවා. පෞද්ගලික ආයතන දෙකක රැකියා පුරප්පාඩු කිහිපයක් තියෙනවා. ඉතින් අපි ඒ ගැන හොයලා බලමු. යාළුවනේ මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. බෙල් අයිකන් එක දාලා තියාගන්න. මොකද මම ඊළඟට ගේන අලුත්ම වීඩියෝ එක ඔයාලගේ අත ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. බලමු කොහොමද මේ රැකියා පුරප්පාඩු තියෙන්නේ කියලා. වත්තල පිහිටි දිවයිනේ ප්‍රබලතම පුද්ගලික ආයතන සඳහා වන ඔප්ටිකල් සේවිස් තනතුරට බඳවා ගැනීම සිදු කෙරේ කියලා තියෙනවා. කා සඳහාද ත්‍රිවිධ හමුදාවෙන් විශ්‍රාම ගිය හෝ නීත්‍යානුකූලව ඉවත් වූ අය සඳහා විශේෂ ප්‍රමුඛත්වයක් දෙනු ලැබේ කියලා මෙයාලා කියනවා. සුදුසුකම් වයස අවුරුදු 50ට අඩු විය යුතුය කියන 50ට අඩු වෙන්න ඕන කියනවා. වත්තල අවට පදිංචි අයට මූලිකත්වය දෙනු ලැබේ කියලා තියෙනවා. එතකොට වැටුප් සහිත ලාභ ගොඩාක් මෙයාලා පෙන්නලා දීලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා වත්තල අවට ඉන්නවා නම් මේකට ඇප්ලයි කරන්න. මාසික වැටුප රුපියල් 70,000ට වැඩි කියලා තියෙනවා. අවුරුද්දට දෙවරක් ප්‍රසාද දීමනා බෝනස් දෙනවා කියලා තියෙනවා. තවත් මෙයාලගේ සුවිශේෂී වරප්‍රසාද රැසක් තියෙනවා කියලා එයාලා අපිට පෙන්නලා දීලා තියෙනවා. කැමැති අය හමුදාවේ ඔබගේ තනතුර සමග පහත අංකයට ඔබගේ අයදුම්පත් WhatsApp මගින් යොමු කරන්න කියලා තියෙනවා. එතකොට මෙයාලා WhatsApp අංකයක් දීලා තියෙනවා. 077 966 37 82. මෙන්න මේ WhatsApp අංකයට කතා කරන්න. වත්තල අවට ඉන්නව නම් මෙයාලා විශේෂයෙන්ම හමුදාවෙන් විශ්‍රාම ගිය අය තමයි ඉල්ලන්නේ. අනිත් අයත් මේකට උත්සාහයක් දරන්න. මේ පුරප්පාඩු තිබ්බොත් මේකට අනිවාර්යෙන් ඇතුල් වෙන්න පුළුවන් හොඳ රැකියාවක්. ඉතින් මේ කාලේ රැකියාවක් ඉතාමත් වටිනවා. එහෙනම් යාළුවනේ ඔන්න අද ඔයාලට රැකියා අභ්‍යර්ථුවක් අරගෙන ආවා. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවනේ කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. මගේ channel එකට ඔයා තවමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. මොකද ඊළඟට ගේන වීඩියෝ එක අත ළඟටම ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ නවතම වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.